සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට ඉතින් ඔය අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගෙන තවත් එම්මනේ වීඩියෝ එකක් යාළුවනේ. ඉතින් මම අදත් ඔයාලට ගෙනාවේ තවත් අලුත්ම සයිට් එකක්. ඉතින් මේකෙත් පළවෙනි වීඩියෝ එක තමයි ලංකාවේ මම කරන්නේ. ඉතින් ගොඩක්ම අලුත් සයිට් එකක්. ඒ වගේම Tron හොයනවා නම් ඔයාලට මේක සුපිරිම වැඩක් වෙයි යාළුවනේ. ඉතින් SL Pancha ගොඩක් මේ වගේ වීඩියෝස් තියෙනවා. ඉතින් ඒවා කොහේම මේ වෙනකොටත් හොඳටම ගේම් කටයුතු කරන එකෙන්ද බය නැතුව මේ වගේ වැඩ කරන්න කියන එක මුලින්ම මතක් කරනවා. ඉතින් Tron හොයන්න ආසාවක් තියෙනවා නම් වීඩියෝ එක ඉවරන කල් ස්කිප් නොකර දිගට වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න කියලා මතක් කරනවා වගේම ඉතින් ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැත්නම් ඔයා අද නම් අපේ වීඩියෝ බලන්නේ. ඉතින් අන්තර්ජාලයේ මුදල් වලට ආසාවක් දක්වන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපුවම නොටිෆිකේෂන් එක මාර්ගයෙන් මුලින්ම ඔයාලට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක බලන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාලා මේ තරතුට තන කියවගෙන උඩ දැනගන්න මතකද වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ ගැන හිතන අදහස් ඇතිවන ගැටලු හැමදේම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ මතකද කමෙන්ට් කරන්න කියලා මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එකත් ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන හැමදේම. හරියාලෝනේ ඉතින් හැමදාමත් ඔබ ඔයාලා පහල කමෙන්ට් කාන්ට යන්න කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක පින් කළා මම මේ සයිට් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට ගොඩක් පහසුවෙන් පුළුවන් මේ ලින්ක් එක ප්‍රෙස් කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එක කරන්න. ඉතින් මේක තමයි යාළුවනේ ඉන්ටර්ෆේස් එක. ඉතින් අපි හැමෝටත් වගේ account එකක් හදාගන්න ඕනේ මේ සයිට් එකේ වැඩ කරගෙන යන්න නම්. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ ගොඩක් කුරු ඉන්ටර්ෆේස් එක මෙතන බලාගෙන මේකේවත් තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ වැඩ කරන ෆෝන් නම්බර් එකක් මෙතන ලබා දෙන්න යාළුවනේ. ඊට පස්සේ මේ login password එක කියන තැනට හොඳ ස්ට්‍රෝං password එකක් දෙන්න. ඉතින් capital ලකුණු simple ලකුණු symbol එකක් සහිතව characters 8කට වඩා හොඳ ස්ට්‍රෝං password එකක් දෙන්න. ඉතින් මේ password එක නැවතත් මේ security password එක කියන තැන සඳහන් කරන්න. මොකද මේ password එක වට අනිවාර්යෙන් අවශ්‍ය වෙන withdraw එක ලබා ගන්න ඉද්දි ඊට පස්සේ මෙතන ඔයාලට කෝඩ් එකක් ඇවිල්ලා තියෙයි. කෝඩ් එකේ විදිහටම තියලා මේ attach කියන තැනට මෙන්න මේ එහා පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන මේ කෝඩ් එක මෙන්න මෙතන type කරලා ඉවරලා මෙන්න මේ sign up කියන බටන් එක press කරන්න ඕනේ යාළුවෝ. ඉතින් ඊට පස්සේ ඔයාලගේ account එක සාර්ථකව නිර්මාණය වෙනවා. ඉතින් මම මේ වෙනකොටත් account එකක් හදලා තියෙන නිසා මම මගේ account එකට මේ login කියන බටන් එක මෙන්න මේ විදිහට press කරලා මෙතන මගේ mobile number එක දීපු ඊට පස්සේ login password එක සඳහන් කරලා මේ login කියන බටන් එක press කරලා මගේ account එකට log වෙනවා යාළුවෝ මේ විදිහට. ඉතින් ඔයා account එකට log වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගැනීම හැකියාව ලැබෙන්නේ යාළුවනේ. ඉතින් ඔයාලගේ main balance එකට TRX 777ක ප්‍රමාණයක් ලැබිලා තියෙනවා. ඉතින් මේක අපිට ටික ටික withdraw කරගන්න පුළුවන්. ඉතින් මේ හැමදේම කරන්න කලින් ඔයාලා අනිවාර්යයෙන්ම යාළුවනේ මේකේ account එක active කරගන්න ඕනේ. ඉතින් මම ඒක කරන විදිහ ඔයාලට දැන් පැහැදිලිව කියන්නම් යාළුවනේ. දිගට වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් ඊට කලින් මම පහලට ආවට පස්සේ ඔයාලට මෙතන global partners ලා ටික බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් විශ්වාසවන්තව වැඩ කරන්න පුළුවන් global partners ලා පිරිසක් ඉන්නවා. ඒකින්ද බය නැතුව මේක වැඩ කරන්න. මොකද මේ site එක පිළිබඳව මේ ආයතනත් එක්ක සාකච්ඡා කරලායි මම ගේන්නේ. ඒකින්ද මෙයාලා දිගු කාලීනව මේ සයිට් එක වැඩ කරන යාළුවනේ බය වෙන්න දෙයක් නැහැ. ඒකින්ද අනිවාර්යයෙන්ම SL Pancha recommend කරලා තමයි මේ සයිට් ගේන්නේ. ඒකින්ද බය නැතුව වැඩ කරන්න කියලා මතක් කරනවා. ඉතින් account එක active කරගන්න විදිහ ගැන මම කතා කරනකොට ඉතින් අනිවාර්යෙන් ඔයාලත් යාළුවනේ මේකේ පොඩි හොඩි deposit එකක් කරලා මේ account එක active කරගෙන ඉවරලා තමයි ඔයාලට මේක withdraw කරගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මේ වෙනකොට යාළුවනේ මම මේ site එකේ TRX 50ක් දැන් ඔයාලට live deposit කරලා පෙන්නන්න යාළුවනේ. ඉතින් බය වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒකයි මමත් මේ විදිහට live ඔයාලට withdraw කරන්න. ඉතින් මම මේ deposit කියන tab එක මෙන්න මේ විදිහට press කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ address එක copy address කියන බටන් එක මෙන්න මේ විදිහට press කරන්න. ඉතින් press කරලා ඔයාලගේ ඕනෙම TRC20 wallet එකකින් මේකට deposit එක කරන්න පුළුවන්. ඉතින් මම මගේ Tron link pro wallet එකෙන් තමයි මේකට withdraw එක කරන්නේ. ඉතින් deposit එක කරන්නේ යාළුවනේ. ඉතින් මම දැන් යන්නම් මගේ Tron link pro wallet එකට. හරි ඉතින් මම දැන් ඉන්නේ මගේ Tron link pro wallet එක යාළුවනේ. ඉතින් මම මේ send කියන බටන් එක මෙන්න මේ විදිහට press කරලා අර copy කරගත්ත address එක මෙන්න මෙතෙන්ට මේ received account කියන තැනට paste කරගන්න යාළුවනේ මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ යාළුවනේ මම මෙතෙන්ට TRX 50යි කියලා සඳහන් කරලා මේ send කියන බටන් එක press කරන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ මේක confirm කරන්න කියලා යාළුවනේ. ඉතින් මම මේ confirm කියන බටන් එක මෙන්න මේ විදිහට press කරන්න. ඉතින් ඊට පස්සේ මෙතෙන්ට මගේ account එකේ password එක සඳහන් කරලා ඉවරලා මේ done කියන බටන් එක තමයි press කරන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට press කරන්න යාළුවනේ. හරි යාළුවනේ ඉතින් මගේ deposit එක සාර්ථකව සිද්ධ වුණා. ඉතින් ඔයාලට මෙන්න මෙතන බලා ගැනීම හැකියාවක් තියෙන transaction detail එක මම මෙන්න මේ විදිහට ඔයාලට පෙන්නන්න යාළුවනේ. ඉතින් TRX 50ක් සාර්ථකව deposit වෙලා තියෙනවා. ඉතින් date එකේ විස්තර ඔක්කොම මෙතනින් ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් සාර්ථකව මගේ wallet එකෙන් නම් මේක deposit වුණා යාළුවනේ. ඉතින් අපි site එකට ගිහින් බලමු කොච්චර වෙලාවක් යයිද මට මේ deposit එක මගේ site එකට එන්න කියලා යාළුවනේ. හරිතින් යාළුවනේ ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මගේ TRX 50 සාර්ථකව deposit වෙලා තියෙන යාළුවනේ 827කට වැඩි වෙලා තියෙනවා. ඉතින් ගොඩක්ම ඉක්මනට යාළුවනේ ගොඩක්ම වේගවත් තප්පර 30ක් වගේ ඇදලා මට මේ විදිහට මේකේ මේ deposit එක ආවා යාළුවනේ. ඉතින් මගේ account එක දැන් සාර්ථකව active වෙලා තියෙන. ඉතින් මට දැන් යාළුවනේ මේක daily withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ තියෙන TRX ප්‍රමාණය. ඉතින් ඊට කලින් යාළුවනේ ඔයාලට මම මේක පෙන්වන්න යාළුවනේ ඔයාලට මේක refer කරලා මේකෙන් මුදල් උපයා ගැනීම හැකියාව මම ලබා දෙන්න තියෙන ගොඩක් හොඳ referral system එකක් අනිත් site වගේම තියෙනවා. ඉතින් ඔයාලට මේ share කියන බටන් එක මෙන්න මේ විදිහට press කරාට පස්සේ ඔයාලට referral link එක බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. මෙන්න මෙතනින් ඔයාලට ඉතින් මේක copy කරලා මේක social media වල group වල share කරලා පුළුවන් තරම් යාළුවෝ මේකට ගෙන්න ගන්න. ඉතින් ඒ යාළුවෝ කරන deposit එකෙන් ඔයාලට level 3ක් යටතේ referral commission එකක් මෙයාලා ලබා දෙනවා. ඉතින් යාළුවට කිසිම අඩු කිරීමක් නැහැ. ඔයාලා යාළුවෝ හඳුන්වලා දීම වෙනුවෙන් මේ site එකෙන් තමයි ඔයාලට
සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි මේ කමිෂන් එක ගෙවන්නේ. ඉතින් ඔයාලා ෆස්ට් ලෙවල් රෙපර් කරනකොට 115ක සෙකන්ඩ් ලෙවල් රෙපර් කරනකොට 10%කුත් තර්ඩ් ලෙවල් රෙපර් කරනකොට 105කුත් වශයෙන් ලොකු රෙපර් කමිෂන් එකක් ගෙවනවා. ඉතින් ගොඩක් මලු සයිට් එක කියලා දවස් දෙකයි. ඉතින් ඒකින්ද ගොඩක් අය මේ සයිට් එක පිළිබඳව දන්නේ නැහැ යාළුවනේ. ඉතින් ගොඩක් ගේන සයිට් අලුත් ඒවා තමයි සෙල් පංචා ගේන්නේ. ඒකින්ද මේකත් එහෙම අලුත් සයිට් එකක්. පුළුවන් තරම් යාළුවෝ මේකට ගෙන්න ගන්න යාළුවනේ. ගෙන්නගෙන යාළුවගේ ඩිපොසිට් එකෙන් ඔයාලට මම කලින් සඳහන් කරපු විදිහට ලොකු රෙපරල් කමිෂන් එකක් ලබා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් ඔන්න ඔය ක්‍රම දෙකට තමයි යාළුවනේ ඔයාලට මේකේ මුදල් උපයා ගැනීම හැකියාව මේ ආයතනයේදී ලබා දීලා තියෙනවා. ඉතින් මම හෝම් එකට යන්න යාළුවනේ මේ විදිහට. ඉතින් හෝම් එකට ගියාට පස්සේ යාළුවනේ මම අර කලින් සඳහන් කරපු විදිහට ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඔයාලගේ ටීම් එක කොයි වගේද කියලා. ඉතින් මෙන්න මේ ටීම් කියන ඔප්ෂන් එක ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන level 1 level 2 level 3 විදිහට මෙතන මේ රෙපරල් ලාගේ විස්තර වලට බලා ගැනීම හැකියාව මම ලබා දීලා තියෙනවා. ඉතින් මේ වෙනකොට මට මේක කිසිම රෙපර් කෙනෙක් නැති හින්දා තමයි යාළුවනේ මෙතන මේ හැමදේම බිඳුවක් විදිහට තියෙන. ඉතින් එහෙම නැත්නම් ඔයාලට මේ යට විස්තරات එක්ක බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේකෙන් ඔයාලට ලැබුණු රෙපරල් කමිෂන් එක සහ ඒ ඔයාලට රෙපර් වෙලා ඉන්න යාළුවන්ගේ විස්තර ඔක්කොම මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම හෝම් එකට ගියාට පස්සේ යාළුවනේ ඔයාලට තව මේකේ විස්තර බලා ගැනීම හැකියාවක් තියෙනවා. මෙන්න මෙතන යට ඔයාලට බලා ගන්න පුළුවන් wallet දෙකක්. ඉතින් මෙතන ඔයාලට ඔයාගේ basic account එක වගේ මෙතන promotion account එක වශයෙන් දෙකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේ promotion account එක කියලා කියන්නේ යාළුවනේ ඔයාලා රෙපර් කරලා මේකට මුදල් උපයා ගන්න යාළුවන්ගෙන් ඔයාලට ලැබෙන කමිෂන් එක. ඉතින් මේක withdraw කර ගන්න විදිය හැමදේම මම වීඩියෝ එකේ ඉස්සරහට කතා කරනවා. කින්ද දිගට වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා මතක් කරනවා යාළුවනේ. ඉතින් මේකේ ඔන්න ඔය ක්‍රම ටිකට ඔයාලට මේකේ මුදල් උපයා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඒක අවශ්‍ය විස්තර ඒ සියලුම දේ මෙන්න මේ විදිහට මේකෙන් ඔයාලට බලා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඊට අමතරව ඔයාලට මේ යට මෙතන ට්‍රෙන්ඩින් කියලා ඔප්ෂන් එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේක ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයාලගේ බේසික් account එකට 106ක කමිෂන් එකක් මෙයාලා දෙලි ලබා දෙනවා. ඒ කියන්නේ ඔයාලා withdraw කරගන්න තියෙන මුදල වැඩි වෙනවා යාළුවනේ daily. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ මෙතෙන් ඇවිල්ලා මෙතන ඔයාලට පැය 24කට පස්සේ ඔයාලට මෙතන collect කියලා බටන් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලගේ බේසික් account එකේ දැන් මට තියෙන 824 106ක පොලියක් ඒ 824 එකතු වෙනවා යාළුවනේ. ඒ විදිහට ඔයාලගේ daily withdraw කරගන්න පුළුවන් ප්‍රමාණය වැඩි කරගැනීම හැකියාවක් තියෙනවා මෙන්න මෙතන. ඉතින් ගොඩක් අයට මේක මිස් වෙන තැනක්. ඉතින් ඒකයි මේකත් මතක් කරේ අනිවාර්යයෙන්ම ඔයාලා daily මේකට log වෙලා මේ දේවල් කරගන්න වල withdraw එක ගන්න ගමන් අනිවාර්යයෙන්ම ඔයාලා මේකත් collect කරගන්න යාළුවනේ. ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි මේක ඉස්සරහට withdraw කරගෙන යද්දි. ඉතින් ඔය ටික තමයි මේ site එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මම මේක live withdraw රූපයක් ඔයාලට ගේනවා කියලා කිව්වා කලිනුත් යාළුවනේ. ඉතින් මම දැන් ඔයාලට ඒක පෙන්නන්න withdraw කරගන්න විදිය කොහොමද කියලා මේ මුදල් උපයන එක withdraw කරගන්න ආකාරය. ඉතින් ඔයාලට මේ withdrawal කියලා option එක මෙන්න මෙතන බලාගෙන මේක ඇත්තන එක press කරගන්න මෙහෙම. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් යාළුවනේ මට TRX 1.5ක ප්‍රමාණයක් daily withdraw කරගෙන හැකියාවක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මාස 3ක් 6ක් අතර කාලයක් මේ site එක 100%ක් guarantee කරලා කියන විශ්වාසයෙන්මව මේක දුවනවා කියලා. ඉතින් මට ඒ කාල සීමාව ඇතුළත මේ 1.5 ගානේ මේකේ දිගටම withdraw කරගැනීම හැකියාවක් තියෙනවා. මම TRX 50ක් විතර යාළුවන්ට deposit කරේ. ඉතින් ඒකින්ද බය නැතුව මේකේ වැඩ කරන්න. ඉතින් හොඳ ගෙවීම් කටයුතු කරන site එකක්. ඉතින් ඒ වගේම මෙතන මේක press කරාට පස්සේ ඔයාලට යාළුවනේ basic account වගේම promotion account කියලා බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේක press කරාට පස්සේ ඔයාලට මෙතන unlimited withdraw කරගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ වෙනකොට මගේ referral කිසිම කෙනෙක් නැති නිසා තමයි යාළුවනේ මට මෙතන බින්දුවක් විදිහට පෙන්නන්නේ. ඉතින් ඔයාලා යාළුවා මේකට ගෙන්න ගත්තට පස්සේ ඒ යාළුවන්ගෙන් අර මම කලින් සඳහන් කරපු විදිහට ලැබෙන referral commission එක ඔයාලට මෙන්න මෙතෙන්ට එකතු වෙන ඒක unlimited withdraw කරගැනීම හැකියාවක් තියෙනවා. TRX 1000ක් වාට යාළුවෝ මේකට අඳුනලාදී ලැබුණත් ඒක මේ මොහොතේම එක තප්පරෙන් ඔයාගේ wallet එකට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් හොඳ site එකක් යාළුවනේ. ඒකින්ද අනිවාර්යයෙන්ම මේක වැඩ කරන්න කියන එක මතක් කරනවා නැවත වතාවක්. ඉතින් මම මෙතන මගේ basic account එකට යන්න මොකද මට මෙතන withdraw කරගැනීමට මොකුත්ම නැති නිසා යාළුවනේ. ඉතින් මම යනවා මේ විදිහට basic account එකට ගිහින් මම මෙතෙන්ට යාළුවනේ මගේ TRX 1.5ක් තමයි පුළුවන්. ඉතින් 1.5 මෙතන සඳහන් කරලා ඉවරලා මගේ Tron link wallet එකේ තියෙන Tron address එක මෙන්න මෙතනට ලබා දීලා මම අර මුලින් සඳහන් කරපු විදිහට register වෙදී ලබා දීපු security password එක මෙන්න මෙතනට ලබා දීලා මේ confirm කියන button එක press කරන්න ඕනේ යාළුවනේ. ඉතින් එතකොට withdraw එක සාර්ථකව send වෙනවා. ඉතින් මම මේ details ටික fill කරලා මේ confirm කියන button එක press කරනවා මේ විදිහට. හරි ඉතින් මම details ටික fill කරගත්තා යාළුවනේ. ඉතින් මම මේ confirm කියන button එක press කරනවා මෙහෙම. ඉතින් withdraw successful කියලා message එකක් ආවා යාළුවනේ. ඉතින් අපි බලමු මගේ Tron link wallet එකට ගිහින් මේ withdraw එක මට ආවද කියලා යාළුවනේ. හරි ඉතින් සාර්ථකවම withdraw එක ඇවිල්ලා තියෙනවා යාළුවනේ. ඉතින් මම ඔයාලට පෙන්නන transaction detail එක මේ TRX කියන එක මෙන්න මේ විදිහට press කරලා ඉවරලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් TRX 1.5ක ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් date එකේ විස්තරම් මෙතන බලා ගැනීමත් හැකියාවක් තියෙනවා. transaction detail එක බැලුවත් TRX 1.5ක ආපු date එකේ විස්තරات එක මෙතන ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් සාර්ථකව ගොඩක් ඉක්මනට withdraw කරත්තා යාළුවනේ. ඉතින් ඔයාලට මේ විදිහට අමතරව ඔයාලට මේක refer කරලා ලොකු refer commission එකක් ලබා ගැනීම හැකියාවක් තියෙන අනිවාර්යෙන් වැඩ කරන්න 100%ක් විශ්වාසවන site එකක් යාළුවනේ. ඉතින් බය නැතුව වැඩ කරන්න සෙල් පංචා recommend කරන site එකක්. ඉතින් මම දැන් අපෝ යන්න site එකට. හරි ඉතින් මම හිතනවා යාළුවනේ ඔයාලට දැන් මේ withdraw එකත් එක්ක මේ site එක පිළිබඳව 100%ක් විශ්වාසවන්ත ඇති කියලා බය නැතුව වැඩ කරන්න කියලා නැවත තව මතක් කරනවා. මොකද සෙල් පංචා මේ වෙනකොට ගෙනාවු site 25 30න් එකක්වත් මේ වෙනකොට scam වෙලා තියෙන site දෙකක් හෝ තුනක් විතර යාළුවනේ. අනිත් ඔක්කොම මේ වෙනකොට මාස 4ක් වෙනකොට හොඳටම ගේම් කටයුතු කරන එකකින්ද බය නැතුව වැඩ කරන්න කියන එක නැවත තව මතක් කරනවා. ඉතින් මම වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්න යාළුවනේ.
තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැති යාළුවෙක් නම් ඔයා අද නම් අපේ වීඩියෝ එක බලලා අන්තර්ජාලය මුදල් වලට ආසාවක් දක්වන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මතන bell icon එක ඕල් කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාවසන් notification එක මාර්ගයෙන් මුලින්ම ඔයාලකට වීඩියෝ එක එන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නේ වීඩියෝට like එකක් දාලා මේ තොරතුරු දැන් ඒ වගේ වලට දැනගන්න මතකයි වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතුණු අදහස් ඇති වුණ ගැටලු හැමදේම පහළ comment section එකේ comment කරන්න කියලා මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ ඉක්මනටම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.